අයිබෝන් හාත්පස මගේ තියෙන ටිකක් මම රෙදිසාප්පුවක ඉන්නවා වගේ ඒ තරම් හැඟීමක් දැනෙනවා. තාම ඔබට දකින්නට නැහැ. මොකද මාව විතරයි ඔබට තාම පේන්නේ. එකමගේ රට වැඩසටහනේ අපි නිරතුරුවම උත්සාහ කරන්නේ අපේ කම, අපේ කර්මාන්ත, අපේ මිනිස්සුන්ගේ හැකියාව, ඒ වගේම නිරතුරුවම මේඩ් ඉන් ශ්‍රී ලංකා එහෙම නැත්නම් ස්වදේශික නිෂ්පාදන වලට ඉඩකඩ ලබා දෙන වැඩසටහනක් විදිහට නව උත්පාදන, ඒ වගේම නව නිපැයුම් මේ සියලු දෙනා එක්ක සෞභාග්‍යමත් දේශයක් කරා යන ගමනට ශක්තිමත් මිනිස්සු ටිකක් බිහි කරන්න සහ ඒ ශක්තිමත් මිනිස්සු ටික බිහි කරන ගමනට අවශ්‍ය කරන චින්තන වෙනස ඇති කරන්න තමයි එකමගේ රට වැඩසටහන අපි ආරම්භ කරේ. අද දවසේ අපි පහුගිය කාලය පුරාම කතා වුණු ඇයි මේ එක එක විෂයපතයන්ට රාජ්‍ය අමාත්‍යවරු පත් කරේ කියලා සමහරු කතා බහට ලක් වුණු තවත් ක්ෂේත්‍රයක් පිළිබඳව අද දවසේ කතා බහ කරන්න සූදානම්. බතික් වෙනුවෙන්ම රාජ්‍ය අමාත්‍යවරයෙකුත් සිටිනවා. රාජ්‍ය අමාත්‍ය දෑසිරි ජයසේකර මැතිතුමන් ඊයේ නවවන පාර්ලිමේන්තුවේ මංගල සැසිවාරයටත් තමන් නියෝජනය කරන අමාත්‍යංශයේ ඒ බතික් ඇඳුමකින්ම සැරසිලා ගියා. ඉතින් ඒ නිසාම ඇමතිතුමා ක්‍රියාවෙන් ඔප්පු කරලා තියෙනවා හරි මමත් ලෑස්ති බතික් වලට මාරු වෙන්න. එහෙමනම් අපිත් ලෑස්තිද? මොනවද ඒවට තියෙන ගැටලු? එහෙමනම් අපි නිර්මාණය කරලා තියෙනවද පාරිභෝගිකයා ඉල්ලන විදිහේ නිර්මාණ? අපි අද දවසේ පිළිබඳව සාකච්ඡා කරමු. මේ සියලු කාරණා සහසම්බන්ධ කරන ආයතනයේ ජාතික ශිල්ප සභාව, ජාතික ශිල්ප සභාවේ හිතවත් සමින්ද කහංගම සහකාර අධ්‍යක්ෂ සංවර්ධන සමින්ද කහංගම මහත්මයා අදත් අපිත් එක්ක එකතු වෙනවා. අයිබෝන්. බතික් ඇඳුමකින්ම සැරසිලා ඉන්නේ. ඒත් එක්කම රත්න විමල් අලුත්ගේ තරුණ නිර්මාණ ශිල්පියෙක්, ඒ වගේම ඔහු ටිකක් වෙනස් විදිහට හිතන නිර්මාණ ශිල්පියෙක්, බතික් නිර්මාණ ක්ෂේත්‍රයේ හොඳ නමක් තියෙන රත්න විමල් අලුත්ගේ මහත්මයාත් අපිත් එක්ක එකතු වෙනවා. අයිබෝන්. ඒත් එක්කම බතික් නිර්මාණ වලට අගයන් එකතු කරමින් තමන්ගේම විලාසිතාවන්, තමන්ගේම හැඩයන් එකතු කරන තවත් බතික් නිර්මාණ ශිල්පිනියකට අපි අද දවසේ ආරාධනා කළා. ප්‍රියානී කාර්යවසම් මහත්මියට. අයිබෝන්. අපි එහෙමනම් කතා කරමු බතික් ගැන. මුලින්ම සමින්ද මහත්මයාගෙන් පුංචි පැහැදිලි කිරීමකුත් කරගෙන අපි නිර්මාණ ශිල්පීන් සමගින් සාකච්ඡා කරමු. සමින්ද මහත්මයා මේ බැලු බැලමට පේන්නේ අපි ඉන්නේ රෙදිසාප්පුවක වගේ. හැබැයි මේ ඔක්කොම අපේ දේවල්, අපේ මේ නිර්මාණ ශිල්පිනියන්ගේ හැකියාවන්. මේ හැකියාවන් මෙච්චර කල් ඇයි හැංගිලා තිබුණේ? මම කියන්නේ මේ නිෂ්පාදන වැඩි දකින්න නැතුව, එහෙම නැත්නම් අපේ මිනිස්සුන්ට මේ ගැන අවධානයක් නැතුව ඇයි මෙච්චර කල් එහෙම දේවල් වෙලා තිබුණේ? ඇත්තටම බතික් කියලා කියන්නේ අද මේ වෙන විට ඊටාම ජනප්‍රිය හස්තකර්මාන්තයක් විදිහට දිවයිනේම ප්‍රසිද්ධ වෙලා තිබෙනවා. විශේෂයෙන්ම ජාතික ශිල්ප සභාව ආයතනයක් විදිහට, රාජ්‍ය ආයතනයක් විදිහට බතික් කර්මාන්තය ප්‍රවර්ධනය කිරීම සඳහා සෑහෙන කාලයක ඉඳන් වැඩ කටයුතු කරගෙන ගියා. ඒකේ ප්‍රතිඵලය තමයි මම හිතන්නේ මේ අපි කතා කරන්න මේ නිෂ්පාදන මෙතන තියෙන්නේ ඒකේ ප්‍රතිඵලයක් විදිහට. එතකොට ජාතික ශිල්ප සභාව විසින් බතික් කර්මාන්තය සංවර්ධනය කිරීම සඳහා විවිධ පියවරයන් පසුගිය කාලය පුරාම අනුගමනය කළා. ඒකේ පළවෙනි එකක් තමයි බතික් පිළිබඳව පුහුණු වැඩසටහන්. කෙටි කාලීන සහ අන්තර්කාලීන පුහුණු වැඩසටහන්, උසස් තාක්ෂණික පුහුණු වැඩසටහන් අපි ලංකාව පුරා දිවෙන පුරාම ක්‍රියාත්මක කරලා තිබෙනවා. එතකොට මේකෙන් බතික් කර්මාන්තයක් විදිහට ආරම්භ කරන ශිල්පියෙකුට අවශ්‍ය මූලික දැනුම, වැඩිදුර දැනුම ලබා දීම සඳහා අපි මේ වැඩසටහන් තුලින් කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම තමයි ඔවුන්ට අවශ්‍ය වෙළඳපොළ සකස් කර ගැනීම සඳහා අපි ජාතික ශිල්ප සභාව විදිහට අපේ ක්‍රියාකාරී සැලැස්ම තුළ දිවයිනේ විවිධ ස්ථාන ආශ්‍රය කරගෙන අපි ට්‍රේඩ් ෆෙයාර්ස්, අපි වෙළඳ පොළවල්, අපි ආලවි පොළවල් සංවිධානය කරලා තිබෙනවා. ඒ වගේම අපි තියෙන අපේ ප්‍රධාන එක ශිල්පාභිමානී ජනාධිපති හස්තකර්මාන්ත තරගයේ සහ ප්‍රදර්ශනයේදීත් අපිට එම ජනාධිපති ප්‍රදර්ශනයට සමගාමීව අපේ විශේෂ ආලවි පොළක් සංවිධානය කරලා තිබෙනවා හැම වර්ෂෙම. එතකොට ඒ වගේම තමයි අපේ දැනට ජාතික ශිල්ප සභාවේ නිල Facebook ගිණුමත් හරහා, මුණුපොත් ගිණුම හරහා අපි බතික් සහ හෑන්ලූම් සහ අනිකුත් සියලුම හස්තකර්මාන්ත, දැන් අපේ විෂයයට ගැන සියලුම හස්තකර්මාන්ත ප්‍රවර්ධනය කිරීම සඳහා ඔවුන්ගේම දුරකථන අංක සහිතව ඔවුන්ගේ නිෂ්පාදන අපේ හඳුන්වා අපේ නිල Facebook ගිණුමේ අපි
දුරකථන අංක සහිතව පළ කිරීමට කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම තමයි අපේ දැන් අපේ වෙබ්සයිට් එකේ අපි දැනට සංවර්ධනය කරගෙන යනවා. ඒ වෙබ්සයිට් එකෙත් අපිට මේ කර්මාන්ත ශිල්පීන්ගේ තොරතුරු අපි ඉදිරියේදී ඒ දත්ත ඇතුළත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඊළඟට අපේ අලුත්ම වැඩසටහන වෙන්නේ ඊ-මාකටිං වැඩසටහන. අන්තර්ජාලය ඔස්සේ වෙළඳාම් කටයුතු කිරීමේදී අපි වෙනම දැන් සයිට් එකක් ඩෙවලොප් කරගෙන යනවා. ඒකෙදී අපි බලාපොරොත්තු වෙනවා මේගොල්ලන්ට විශේෂ අවස්ථාවක් ලබා දෙන්න. ඒ වගේම ලංකාව පුරා ක්‍රියාත්මක වෙන අපේ හස්තකර්මාන්ත අපේ තියෙන වෙළඳසැල් අලවිසැල් තියෙන ජාතික ශිල්ප සභාවත් එක්ක ක්‍රියාත්මක. ඒ අලවිසැල් සඳහාද මේ ශිල්පීන්ගේ නිර්මාණ ලබා ගැනීමට අපි වැඩ කටයුතු කරගෙන තියෙනවා. ඉදිරියටත් කරනවා. ඒකට අපේ ඉදිරියේදී මීට වැඩිය විධිමත් වැඩපිළිවෙලක් ඇත්තේ අපිට මේ බතික් කර්මාන්තය නගා සිටුවීම සඳහා අවශ්‍ය පියවර ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මම රාජ්‍ය අමාත්‍යාංශයේ ඔබතුමා කියපු දේ නම් කරලා තියෙනවා. එතකොට ඒ රාජ්‍ය අමාත්‍යාංශ සමග සම්බන්ධීකරණයෙන් අපිට විශාල වැඩ කොටසක් මේ ශේෂ්ත්‍රයට කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. අපේ රටේ දියුණු කළ හැකි ක්ෂේත්‍ර පිළිබඳව අවධානය යොමු කරලා තමයි මෙවර ඒ විදිහට අමාත්‍යාංශ විෂයපතයන් සකස් කිරීම සිදු වෙලා තිබෙන්නේ. මීට අවුරුදු 7කට විතර කලින් රත්නවිමල් අලුත්ගේ මහත්මයා මට මුණ ගැහෙනවා ප්‍රදර්ශනයකදී 2013 වසරේ පැවති පොදු රාජ්‍ය මණ්ඩල රාජනායක සමුළුවට සමගාමීව පැවති දේශීය නිර්මාණ ශිල්පීන්ගේ ප්‍රදර්ශනයකදී හමු වෙනවා. එතකොට බොහොම තරුණයෙක් විදිහට මේ ක්ෂේත්‍රයට අවතීන වෙලා වැඩි කාලයක් ගත නොවුණු කාලයක දැන් ඒ 2013 නෙමෙයි හැබැයි ක්ෂේත්‍රයට අවතීන වෙන ක්ෂේත්‍රයට අවතීර්ණ වුණු කාලයත් එක්ක අපි ආරම්භය සනිටුහන් කරමු. ඔව් බොහොම ස්තුතියි. ඇත්තටම මම ක්ෂේත්‍රයට පිවිසුනේ 2007 වර්ෂයේ තමයි පිවිසුනේ. ඇත්තටම ඒ වෙනකොට ඉතින් මම ව්‍යාපාරයක් කරන්න ඕනේ කියන හැඟීමෙන් පිවිසුනේ නැහැ. ඇත්තටම මේකට තිබ්ච ආසාව නිසා තමයි මේකට සම්බන්ධ වුනේ. ඒ විදිහට තනියෙන් කරගෙන යනකොට තමයි මට හිතෙන්නේ මේක ව්‍යාපාරයක් විදිහට කරන්න ඕනේ කියලා. ඇත්තට මේකට මග පෙන්වීම කරපු ආයතන දෙකක් තියෙනවා. එකක් තමයි ජාතික ශිල්ප සභාව, අනික කුඩා ව්‍යාපාර සංවර්ධන අංශය. ඒ දෙකොල්ලෝ තමයි මාව ව්‍යවසායකයෙක් වෙන මට්ටමට මට උදව් කරේ. ඉතින් ඒ ආරම්භ කරපු ගමන මම තනියෙන් තමයි පටන් ගත්තේ. මේ වෙද්දී මගේ සේවක සංඛ්‍යාව 25ක විතර වැඩ කරනවා. ඉතින් ඇත්තටම ගොඩක් සන්තෝෂයි. නොයෙකුත් බාධක මැද්දේ මේ කර්මාන්තය කරගෙන ආවා. ඉතින් ඒ වගේම කාලයත් එක්ක මට දැනෙච්ච දේ තමයි මේ ශේෂ්ත්‍රයේ ඉන්නකොට හැමදාම දකින්න තියෙන්නේ අර සිංහල අවුරුදු කාලේට අඳින මොස්තර. ඒකෙදී හිතපු දේ තමයි සමහර නිෂ්පාදන කරගෙන යද්දි මම විශේෂයෙන්ම මේකට පෙළඹෙන්න හේතු වුණේ නිෂ්පාදන කරගෙන යද්දි මිල කිරීම ලොකු ගැටලුවක් තිබ්බා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපි හැමෝම මුල් කාලේදී දෙයක් කරන්නේ තවත් කෙනෙක් දිහා බලලා. එතකොට එහෙම කරගෙන යනකොට අපි හැම වෙලේම එහෙම ෆලෝ කරනකොට අපිට මිල කරන්න හරි අමාරු මට්ටමක් ආවා. يعني සමහර වෙළඳ පොලේ තියෙනවට වඩා වියදමක් අපිට ගිහින් තියෙනවා. ඉතින් ඕවා හොයාගෙන යද්දි තමයි මට ඉතින් ඔය ආයතන සම්බන්ධලා වැඩ කටයුතු කරගෙන යද්දි මට හිතුණ එකම දේ තමයි මම මේක වෙනස් කරනවා නම් මිල වැඩි කිරීමක් කරන්න ඕනේ. ඒ කිරීම කරනවා නම් ඒකට සාධාරණයක් තියෙන්න ඕනේ කියන එක. අනිවාර්යයෙන්. එතනදී මම හැම වෙලේම කරේ තවත් තැනක නැති දෙයක් නිෂ්පාදනය කිරීම. ඒක මම හිතන්නේ මම වෙළඳ පොළට සහ මගේ වෙළඳ නාමයේ ඉස්සරහට ගේන්න ලොකු පිටුහලක් වුණා. එහෙම තමයි මේ ආරම්භයේ ඇවිල්ලා අද වෙන විට සාර්ථක ව්‍යවසායකෙක් 25 දෙනෙක්ට රස්සාව දෙනවා කියන්නේත් ලෙහෙසි පහසු කටයුත්තක් නෙවෙයි. හැබැයි ඒ ආරම්භයන් අර බොහොම පහසු සුව පහසු දේවල් නෙවෙයි. නමුත් උත්සාහය තියෙනවා නම් හස්තකර්මාන්ත සහ තමන් නිරත වෙන ක්ෂේත්‍රයෙන් දියුණු වෙන්න පුළුවන් කියන කාරණාවට හොඳ උදාහරණයක් විදිහටත් අපිට රත්නවිමල් මහත්මයා හඳුන්වා දෙන්නට පුළුවන්. ඊළඟට මම යමු වන්නේ අද බතික් ගැනමනේ කතා කරන්නේ. නිසා ක්ෂේත්‍රය ගැනම තමයි කතා බහ කරන්නට වෙන්නේ. ප්‍රියානි කාර්යවස මහත්මියට ඔබතුමිය කොහොමද මේක පවුලෙන් ලැබුණු ක්ෂේත්‍රයක්ද දායාදයක්ද එහෙම නැත්නම් ඔබ වෙනමම බතික් පිළිබඳව හදාරලා මේ ක්ෂේත්‍රයේ නිරත වෙන්න ගත්තද කොහොමද? මම මගේ මවගෙන් ආවේ. මගේ මව තමයි ඉස්සෙල්ලම මම පාසල් යන කාලේදී මම කුඩාවදීදී මම ව්‍යාපාරේ පටන් ගත්තා. ඊට පස්සේ අම්මා 98 දී නැති වුණා. ඊට පස්සේ මම මේ ව්‍යාපාරය දිගටම කරගෙන යනවා. ඉතින් මම ගොඩක්ම මගේ ආభాෂය ලබාගෙන මගේ දේවලුත් එකතු කරගෙන තමයි මම මගේ ව්‍යාපාරය දිගටම කරගෙන යන්නේ.
ඉතින් මට බාධාවල් කරලා කියලා තියෙන්නේ. ඉතින් අපිට ආයතනවා ජාතික ශිල්ප සභාව අපිට ගොඩක් උදව් කරනවා මේ අලුත් දේවල් වලට. ඒ කියන්නේ අපිව පිට රටවල් වලට යවලා අපිට ඒකේ දැනුම ගන්න අවස්ථාවල් එහෙම ලබා දෙනවා. ඉතින් අපේ දේවල් අපිම නිර්මාණය කරගෙන හැමදේම දැනුම ගන්නවා. මෝස්තර වුණත් අද කාලෙට හරියන විදිහට හැමදේම ලබාගෙන දැනුම ලබාගෙන දිගටම ව්‍යාපාරය කරගෙන යනවා. අදට ගැලපෙන විදිහට. ඒ තමයි වටිනම කාරණේ. මොකද මේ ඕනෑම ක්ෂේත්‍රයක් පවතින වෙළඳපළ හඳුනා ගන්න ඕනේ. මේ වෙළඳපළ හඳුනාගත්තට පස්සේ තමයි පාරිභෝගිකයාගේ අවශ්‍යතාවන් අපට හරියට ඒත්තු ගැන්වෙන්නේ. ඒත්තු ගැන්වීම හරහා තමයි පාරිභෝගිකයා කැමති පාරිභෝගිකයාගේ රුචිකත්වයට ගැලපෙන විදිහේ නිර්මාණ බිහි වෙන්නේ. ඒ නිසාම තමයි ඔබ වෙනදා දකින බතික් නිර්මාණ වලට වඩා වෙනස් විදිහේ වර්ණ රටාවන්, වෙනස් විදිහේ හැඩතල, ඒ වගේම වෙනස් විදිහේ නිර්මාණ ගණනාවක් අද දවසේදී මැදිරිය තුල ඔබට දැක ගන්නට හැකියාව ලැබෙන්නේ. ඉතින් ඒ පිළිබඳව අපි තවදුරටත් කතා බහ කරමු. සහ ඔබ තමයි මේ සියලු දේ මිලදී ගන්න. අපි පුන කියන කාරණේ ඔබයි මිලදී ගන්න ඕනේ. එවිටයි ඔවුන්ට තව 25කට 30කට රැකියාව ලබා දෙන්න ඒ හැකියාව ලැබෙන්නේ. අපි වෙලාව බලලා වෙලාව බලලා යලි සාකච්ඡාව සමග එක්කමු. හොඳයි, අපි අද දවසේ මේ කතා බහ කරමින් ඉන්නේ බතික් නිර්මාණ ක්ෂේත්‍රයේ ඇඟලුම් වල ඉඳලා පුංචි විසිතුරු සෙල්ලම් භාණ්ඩ දක්වා විවිධ පරාසයන්ගෙන් දැන් නිර්මාණය කරලා තියෙනවා. රත්න විමල් මහත්මයා, දැන් අපි මේ නිර්මාණ මේ විදිහේ වැඩසටහන් වලදී දකිනවා. සමහරලාට වැඩසටහන් වල නිවේදක නිවේදිකාවන් මේ නිර්මාණ ගැන කතා බහ කරනවා. ඔබතුමලා ඇඳගෙන ඇවිත් ඉන්න අද මේ සියලුම බතික් නිර්මාණ දැක ගන්න තියෙනවා. හැබැයි වෙළඳපළට ගියාම අපි අවුරුද්දට ඇඳුමක් ගන්න හරි ඊට පස්සේ අවුරුදු කාල නම් කොහමදත් තියෙනවනේ. ඉන් අනතුරු ඔය තියෙන උත්සව කාලවලදී ඇඳුමක් ගන්න ගියත් ඊට පස්සේ සාමාන්‍යයෙන් අපි ඔය මාස 2කට 3කට සැරයක් ඔය රෙදිපිලි මිලදී ගන්න උදවිය යන රෙදිපිලි කඩේකට ගියත් අපිට මේවා දකින්න නෑ, සුලභ නෑ. ඒකයි මහ ජනතාවගේ මතය කියන්නේ. හරි ගන්න කිව්වට අපිට ගන්න තැන් නෑ. ඇයි එවැනි මේ සුලභ රෙදිපිලි සාප්පුවල අපිට මේවා දකින්න නැත්තේ? ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. මොකද ඇත්තටම මේ භාණ්ඩ හදනවා. නැත්නම් නේද අපි 25ක් හදන බඩු විකුණන්න අපි හදනවනේ. පැහැදිලිව. ඉතින් වෙළඳපොලේ දකින්න නැති හේතුව තමයි අද අපේ රටේ ගත්තොත් ප්‍රධාන වෙළඳසැල් ගත්තාම ඇත්තටම හස්තකර්මාන්තයේ ගුවහම පොඩි පිළිගැනීමේ අඩුවක් තියෙනවා. ඒක ඇත්තටම අපිට හොඳට දැනලා තිබුණා. අපි හැම වෙලේම ජාතික ශිල්ප සභාව අපි ගොඩාක් මේ වෙනුවෙන් කතා කරන්න පුළුවන් තැන්වල කතා කරලා තියෙනවා. ඉතින් ඇත්තටම අද මේ ගැන කතා කරන්න හරි අපිට අවස්ථාව හම්බුනේ අපි ඒක වෙනස් කරන්න ඕනේ කියන තැන ඉන්න නිසා. ඉතින් ඒ නිසා තමයි මම හිතන්නේ මෙතුමියත් මමත් අපේ ජාතික ශිල්ප සභාපතිතුමත් තවත් අපේ ශිල්පියෙකුත් එක්ක අපි මේ ජනාධිපතිතුමා මුණ ගැහිලා මේ ගැන සාකච්ඡා කරන්න අපිට අවස්ථාව ලැබුණු නිසා තමයි මම හිතන්නේ අපිට ඒ ගැන කතා කරන්න අවස්ථාව හම්බුනේ. ඉතින් අපේ භාණ්ඩ නිෂ්පාදනය ගැන කතා කරොත් ඇත්තටම අපි නිරන්තරයෙන්ම අපි හදන්නේ වෙළඳපොලේ විකුණන්න. හැබැයි අපි හදන භාණ්ඩ ඒ වෙළඳසැල වලින් ඒක ලබා ගැනීමේ යම්කිසි අඩු කැමැත්තක් තියෙනවා. ඉතින් ඒකදී අපි සොයා බැලීමක් කරාම ඒගොල්ලන් එකක් තමයි අපේ කොස්ට් එක වැඩි කියනවා. ඒ කියන්නේ අපේ භාණ්ඩ වල මිල වැඩි කියලා. එතකොට මිල අඩු කරන්න ගියොත් අපිට මේකේ දැන් අපි මේක හස්තකර්මාන්තයක් විදිහටනේ කරන්නේ. අනිවාර්යයෙන්. එතකොට මේක අපි ඒගොල්ලන් ගාන අඩු කරලා ඉල්ලුවට අපි මේක හස්තකර්මාන්ත කියලා විකුණනකොට ඒක රැක ගන්නත් ඕනේ. භාණ්ඩේ ක්වොලිටි අඩු කරන්නත් බෑ. පැහැදිලිව. එතකොට කොහොමද අපි එතනට යන්නේ කියන පොඩි අපහැදිලිතාවයක් තියෙනවා. මොකද ඒ කියන්නේ අපි ගන්න කෙමිකල් වර්ග, රෙදි වර්ග හැම එකක්ම මිලෙන් ඉහළයි. එතකොට මේක ඒ දෙක නිකන් තිබුණා කියලා හැදෙන්නේ නෑනේ. මිනිස්සු දාලා වැඩ කරලා අපිට ලොකු කොස්ට් එකක් යනවා. ඉතින් ඒ කොස්ට් එක හදලා භාණ්ඩේ එළියට එනකොට යම් කිසි වියදමක් ගිහිල්ලා. ඉතින් ඕක නිසා තමයි අපේ මං හිතන්නේ ගොඩාක් වෙළඳසැල් වල විකුණ ගන්න නැති හේතුව. ඒ වගේම අනිත් එක තමයි ඒගොල්ලන් මැලිකමක් දක්වනවා මේ දේශීය නිෂ්පාදකයන්ගේ භාණ්ඩ ගන්න. ඇත්තටම මම ගොඩාක් ලංකාවේ ජනප්‍රිය ආයතන වලට භාණ්ඩ සපයනවා මේවට කොටත්. ඇත්තටම තව දෙයක් තමයි මේ හස්තකර්මාන්ත ශිල්පීන් පිළිගැනීමේ අඩුකමක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ පිබිදීමත් ඒකට හොඳ අවස්ථාවක් වෙයි. නමුත් ඒ පිළිගැනීම ඇති කරන්න නම් දැන් අපි ගොඩක් වෙලාවට හස්තකර්මාන්ත ගෘහස්තව තමයි කරන්නේ. එතකොට මම දකින දේ තමයි මමත් තනියෙන් පටන් ගත්තේ මේක. හැබැයි මට මේ තත්ත්වයට ගේන්න අවුරුදු 10ක් ගියා.
එතකොට මම අත්දැකීම් ලැබලා මම ගොඩාක් දේවල් ඉගෙනගෙන තමයි මෙතෙන්ට ආවේ. ඒ එනකොට ලොකු කාලයක් ගිහිල්ලා. ගොඩාක් වෙලාවට අද වෙලා තියෙන්නේ ක්වොලිටි භාණ්ඩ වෙළඳපොළට එන්නේ නැහැ. ඒකට හේතුව තමයි ගොඩාක් වෙලාවට ලංකාවේ තියෙනවා එක් දින පාඨමාලාවල්, දින 3 පාඨමාලාවල්, ඒ වගේ පාඨමාලාවල්. සමහරවිට තැපැල් මාර්ගික ඔන්ලයින් මේ උගන්වනවා. ඉතින් මම හිතන්නේ නෑ මේ බතික් කර්මාන්තය වගේ දෙයක් එහෙම දවස් 3කින් ඉගෙන ගන්න පුළුවන් කියලා. ඉතින් මම මේ ශාස්ත්‍රයේ පිවිසෙන කාලේ ඇත්තටම මේ ඔය කියන්නේ හොඳ වැඩ කරන්න පුළුවන් ෆෝන් එකක්වත් තිබුණේ නෑ. ඉතින් අපි ඒ නිසා අපි ගොඩාක් වෙළඳපොළ හදාගන්න ලොකු උත්සාහයක් දැරුවා. අද වෙනකොට දින දින කෝස් එකක් කරලා එයා වෙබ්සයිට් මේ Facebook එකක් හදාගෙන ඒකේ පින්තූර ටික දාලා ඉතින් එතකොට අර මං හිතන්නේ ක්වොලිටි භාණ්ඩයක් නිර්මාණය කරන්න පුළුවන් කියලා. දැන් ගොඩාක් වෙලාවට හස්ත කර්මාන්ත ගත්තාම අපි කලාකරුවෝ විදියට හැම වෙලෙම හිතනවා මේක මහන්සිලා ලස්සනට කරන්න. ඉතින් මං හිතනවා වෙළඳාම කියන්නේ ව්‍යාපාරිකයෙකුයි ශිල්පියෙකු අතර ලොකු වෙනසක් තියෙනවා. ඔව් ඔබතුමා කියන කාරණාව ඉතාම පැහැදිලි. ඒ කියන්නේ මෙතන පොඩි පරස්පරයක් සමහර තැන්වල තියෙන්නේ පොඩි හිඩසක්, සමහර තැන්වල තියෙන්නේ ඔවුන් මේ ප්‍රතික්ෂේප කරන්නේ මේ ලංකාවේ නිසා, හස්ත කර්මාන්ත නිසා. ප්‍රියානි මහත්මියකින් මොකද අපිට තව විනාඩි කිහිපයකින් පෑන් පෑ ප්‍රවෘත්ති ප්‍රකාශය විරාමය ලබා ගන්න ඕනේ. දැන් ඔබතුමීටත් ඔය ගැටලුව ওই විදිහටම තියෙනවද නැත්නම් ඊට වඩා වෙනස්ද කතාව? ඔව් නැහැ. ඇත්ත. එතුමන් කිව්ව කතාව ඔක්කොම ඇත්ත. මොකද අපිට මෙතන දැන් තව තියෙනවා තරඟකාරීත්වයකුත්. ඉතින් තරඟකාරීත්වය මිල අධික වීමක් තියෙනවා. තව වෙළඳපොලේ තියෙනවා තව අඩු එකටත්. ඉතින් සමහර ඒ වගේ පාටවල් යනවා. ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා. නමුත් ක්වොලිටියට කරන එක්කෙනාට ඉල්ලුම තියෙනවා. නැත්තේ නැහැ. නමුත් අර දෙයක් කරනකොට කවුරුත් එක හා සමානව හොඳට නිර්මාණය පාට හැමදේම හොඳට කරනවා නම් වෙළඳපොළ හොඳට වෙළඳපොළ හොඳ දියුණුවක් ලබනවා. ඉතින් දැන් අද තියෙන තත්ත්වෙත් එක්ක ලොකු තරඟකාරීත්වයත් එක්කම දැන් උගන්නන එකේදී වෙන්නේ ටග් ගාලා ඉගෙනගෙන මොනවා හරි ඩයි ටිකක් දැම්මා, ඩිසයින් එකක් කරා, වෙළඳපොළට ආවා. ඒගොල්ලන් හිතනවා ඒගොල්ලන් තමයි නියම ශිල්පියෝ කියලා. ඉතින් එතනදී අර හොඳට කරන ශිල්පියාට සමහර අවස්ථාවලදී තැනක් නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් ගැටලු ගොඩාක් තියෙනවා. ඉතින් ඒ ගැටලු निराකරණය කරගන්නත් ඉතින් අපිට ටිකක් අපහසුයි. මොකද හැම එක්කෙනාම හිතනවා බතික් කියන එක හරි ලේසියෙන් කරන්න පුළුවන් කියලා. හොඳයි. අපි කතා කරමු ඊළඟ විරාමයෙන් අනතුරු අධීරයේදී බතික් පිළිබඳව තවදුරටත් අර හස්ත කර්මාන්ත ශිල්පීන්ට අපේ ශිල්පීන්ට නොලැබෙන ඒ සමාජ වටිනාකම ලබා දෙන්නට තමයි එකමගේ රට වැඩසටහන අපි දැන් මාස 2ක විතර කාලයක් පුරාම ජාතික ශිල්ප සභාවේ ඒ සම්බන්ධීකරණයත් එක්ක මේ විදිහට මේ ශිල්පීන් හඳුන්වා දෙන්නේ. මොකද මොවුන් තමයි හඳුන්වා දිය යුත්තේ. මොවුන් තමයි අපි කියන්නේ ජනප්‍රිය කරවිය යුත්තේ. මොකද ඒ හරහා අපේ රටේ ආර්ථිකයත් ප්‍රසාරණය වෙනවා. සහ මොවුන් එක්ක තවත් පවුල් කීපයක් ජීවිකාව ගැට ගැහෙනවා. ඒ නිසා අපේ කම විශ්වාස කරන සහ අපේ මේ නිර්මාණ වලට ඉඩකඩ ලබා දෙන්න කියන පණිවිඩය අපි නිරතුරුවම ඔබට සේවත් කරනවා. පෑන් පෑ ප්‍රවෘත්ති ප්‍රකාශන අනතුරුව අපි යලිත් එකමගේ රට වැඩසටහන සමගින් ඔබ යලිත් එකමගේ රට වැඩසටහන සමග අපි අද බතික් ගැන කතා බහ කරන්නේ. දැන් මේ කතා බහ අතරතුරේදී අපිට මේ දැක ගන්න පුළුවන් මේ එල්ලලා තියන්නේ නැතුව ඇඟලා තියෙද්දි කොයි වගේද කියලා දැනටත් දැක ගන්න පුළුවන් අපේ රත්න විමල් මහත්මයා, එතකොට සමිත මහත්මයා සහ ප්‍රියානි මහත්මිය ඒ තිදෙනාම බතික් නිර්මාණ වලින් සැරසීලා තියෙන්නේ. රත්න මහත්මයා දැන් අපි හොඳ තැනකදී තමයි කතාව මේ නවත්තලා ඉන්න අනතුරුව මේ විරාමයට ගියේ. මේ වෙළඳපොළ සුලභතාවය සහ අර තියෙන පරස්පරය දැන් මේ සියල්ල එක්ක කෙනෙක්ට හිතන්න පුළුවන් හරි බතික් නිර්මාණ අඳින්න කියනවා. දැන් රාජ්‍ය මැදිහත් වීමකුත් තියෙනවා. ඔබතුමන්ලා නිර්මාණ ශිල්පීන් විදියට ලොකු සූදානමකුත් තියෙනවාද? අර කිව්වනේ අර දවස් 3 පාඨමාලා කරලා එන උදවියක් ඉන්නවා. එතකොට දැන් අවුරුදු ගානක පුහුණුව තියෙන ඔබතුමන්ලා වගේ කට්ටියක් ඉන්නවා. ඔබතුමන්ලාගේ යම් එකමුතුවක් තියෙනවද? කොහොමද? ඒ කියන්නේ ඒ සඳහා සූදානමක් අනිවාර්යයෙන්ම. ඇත්තටම අපිට ඕන වෙලා තිබුණේ ඒ තැනට එන්න. ඒ කියන්නේ අපි ඇත්තටම කිව්වොත් මම කර්මාන්තය කරගෙන ගියේ යම් කණ්ඩායමක් ඇතෑරලා. ඒකට හේතුව තමයි මම හදන නිෂ්පාදන ඒ කණ්ඩායමට ගන්න බෑ. මිල වැඩි. ඒ මිල වැඩි වෙන්න හේතුව උනේ දැන් අපි පාවිච්චි කරන අමුද්‍රව්‍ය මැටීරියල් එක ඒක කරන විදිය නිර්මාණයට කරන
මහන්සියත් එක්ක අපිට ඒක මිල කරගැනීමේ නොහැකියාවක් තිබ්බා. සාමාන්‍ය කෙනෙකුට භාණ්ඩයක් එකනකොට ගොඩාක් වෙලාවට මිල තමයි ගොඩක්ම බලන්නේ. අනිවාර්යයෙන්. එතකොට මම හිතනවා මට මේ තැන ඉන්න අවස්ථාව හම්බ වුණේ මම මේ කණ්ඩායම ඇතෑරලා ඉහළට ගියා. මොකද දවසේ 2 3 කරන අය ගොඩාක් වෙලාවට කරන්නේ පුංචි ලාභයකට. ඇත්තම කිව්වොත් මම දකිනවා සාරියක් නිෂ්පාදනය කරන්න යන කොස්ට් එකටත් වඩා අඩුවෙන් තමයි වෙළඳපොලේ සාරියක් තියෙන්නේ. හරි. දැන් සාරි ගැන මේ කිව්වනේ. අපි එහෙනම් දැන් බලමු මෙතන පේන්න එල්ලලක් තියෙනවා සාරි කිහිපයක්. නිරූපණ ශිල්පීන් කිහිප දෙනෙක් අපි එකතු කරගන්නවා අද වැඩසටහනට. නිරූපණ ශිල්පිනියන් දෙදෙනෙක් සහ නිරූපණ ශිල්පියෙක්. අපි එක් ශිල්පිනියකට ආරාධනා කරමු කොහොමද මේ නිර්මාණය කරන අර බොහොම දැකුම් කළු නිර්මාණශීලී බතික් නිර්මාණ ඔබට දැක ගන්න පුළුවන් වෙන්නේ කියලා. මෙන්න දැන් අපිට දැක ගන්න පුළුවන් වේවි අපේ නිරූපණ ශිල්පිනියන් සූදානම් කොහොමද මේ නිර්මාණය කරන බතික් බලන්න. ඔබ ඔබේ කාර්යාලයට යන්න වෙන්න පුළුවන්, වෙනත් උත්සවයකට වෙන්න පුළුවන්. මම පැහැදිලි කරනවට වඩා රත්න විමල් මහත්මයාම පැහැදිලි කරනවා නම් හොඳයි. ඔව් ඇත්තටම අපි මේ වගේ සාරියක් නම් නිෂ්පාදනය කරලා තියෙන්නේ ඇත්තටම මේක COVID-19 කලින් කරපු එකක්. ඇත්තටම අපි මේවා කරේ මගේ වෙළඳපොළ හදාගෙන තිබුණේ උත්සව අවස්ථාව තමයි ඉලක්ක කරලා තිබුණේ. විශේෂයෙන් මේ වගේ සාරි එකක් අඳිනකොට යම් මුදල් වියදම් කිරීමේ හැකියාවක් තියෙන්න ඕනේ. අනිවාර්යයෙන්. ඉතින් මම හැම වෙලෙම ඉලක්ක කරේ අපේ සමාජයේ ජීවත් වෙන අතිරේක මුදලක් ගැවසෙන අය. ඉතින් ඒ අයට ටාගට් කරලා තමයි මගේ වෙළඳපොළ මම හදාගෙන තිබ්බේ. ඉතින් මේ වෙද්දී ඇත්තටම අපි එදා මේ ගැන කතා කරනකොට අපේ ජනාධිපතිතුමා කෙලින්ම අපෙන් අහපු දෙයක් තමයි ඕගොල්ලන් දැන් මම මේක පිටරටින් කියන එක නැවැත්තුවොත් එතකොට සාමාන්‍ය ජනතාවට අදින්න නැතුන් අපිට හදන්න පුළුවන්ද කියන එක. ඔව්. ඉතින් ඇත්තටම අපිට පුළුවන්. ඒ කියන්නේ එකක් තමයි පිටරටින් එන දේවල් නතර කරන්න ඕනේ. අනිත් එක අමුද්‍රව්‍ය පහළ යන්න ඕනේ. එතකොට අපිට වෙළඳපොලේ ඉන්න නම් සරල සහ ලාභ එකක් තමයි නිෂ්පාදනය කරන්න. ඉතින් ඇත්තටම අපි එවෙලෙම පටන් ගත්තා. අපි ප්‍රොඩක්ෂන් කරන්න අපි පරීක්ෂණ කරා. ඒ කියන්නේ මේ වෙද්දි සාමාන්‍ය ගමනක විවරණට කරන් ඉන්න පුළුවන් අතේ තියෙන මුදලට භාණ්ඩයක් ගන්න පුළුවන් ආකාරයට අපි නිෂ්පාදන කරලා තියෙනවා. දැන් මේ අපේ මේ නිරූපණ ශිල්පියා ඇඳගෙන ඉන්න මේ ෂර්ට් එක කමිසය. ඔව් ඒක ගත්තොත් ඇත්තටම අපි නිෂ්පාදනය කරේ කාර්යාලයට යන සාමාන්‍ය ඔෆිස් එකකට අඳින්න පුළුවන් ආකාරයට තමයි. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට මෙච්චර කාලයකට ෂර්ට් එකක් බතික් එකක් අඳින්නේ නැහැනේ ඔෆිස් එකකට. ඒ කියන්නේ ඇත්තට මෙතන තිබුණේ අර පැදුරු වගේ මොස්තර. ඉතින් ඒකට කවුරුත් කැමති නැහැ. ඉතින් අපි ඒක යම් වෙනසකට ලක් කරලා හැමෝටම අඳින්න පුළුවන් ආකාරයට නිර්මාණය කරා. හොඳයි අපි නිරූපණ ශිල්පීන් ශිල්පිනියන් සමගින් දුටුවා කොයිතරම් අපූර්වට නිර්මාණය කරලා තියෙනවද කියලා. අපි ප්‍රියානි කාර්යවසම් මහත්මියගේ නිර්මාණات එක්ක ඔබතුමීටත් මම හිතන්නේ මේ රැහන්ගත කරලා නැහැ යන්නට පුළුවන්. ඔබතුමීගේ නිර්මාණات මේ මා අසලම දකින්න තියෙනවා. මම හිතනවා ඒ දැක ගන්න පුළුවන් වේවි කියලා. ඔබතුමීට පුළුවන් නිර්මාණ අසලට පැමිණෙන්න මම හිතන්නේ. රැහන්ගත කරලා නැහැ. ඔබතුමීට ඇවිත් ඒ නිර්මාණ පිළිබඳව පැහැදිලි කරන්න පුළුවන්. අපි එකින් එක ඉක්මනින් පැහැදිලි කරමු. එතකොට මේ ෂර්ට්ස් මං කරේ ඇත්තටම ඔෆිස් වෙයා කැෂුවල් වෙයා දෙකටම කියලා. අපි කැමරාව දිහාවට පැහැදිලි කරමු. ඔව් මේ ෂර්ට්ස් මං කරේ ඇත්තටම ඔෆිස් අතට අරගෙන පෙන්නුවොත් හොඳින්ම පෙනේ. හරි. ඔෆිස් වෙයා කැෂුවල් වෙයා කියලා. ඔව්. ඉතින් මං හිතනවා මේකත් එක එක්තරා නිර්මාණයක් අපි හිතලා නිකන් කරේ. තව මේ වගේ අපිට පුළුවන් ලයිට් කලර්ස් ඩාර්ක් කලර්ස් එහෙම දාන්න. ඉතින් මම හිතනවා මේක ඉස්සරහට අපිට දැන් අලුතෙන් කියලා තියෙනවානේ දැන් සතියේ දවස් වලට එක දවසක් මේ බතික් අඳින්න කියලා. ඉතින් ඒ වගේ දෙයකට මම හිතනවා මේක අපි අලුත් නිර්මාණයක්. ඉතින් බැලුවා මේක කරලා. ඉතින් ඒක වෙළඳපොළට දාලා බලන්න ඕනේ කොහොමද මේක අපිට ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ කොයි විදිහටද කියන එක වෙළඳපොළට දාලා බලන්න ඕනේ. මේක අලුත් එකක් මම කරා. හොඳයි. තවත් නිර්මාණ කීපයක්ම තියෙනවා. ඒකෙම අධික ෂර්ට් එකක් කරා. ඉතින් ඒ විදිහටම ඉතින් බලමු ඉතින් ඒක මම කොහොමද වෙන්නේ කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ මේ අර ජනාධිපතිතුමා තීරණය ගත්තට පස්සේ නිර්මාණය කරපු නිර්මාණය. ඉතින් මමත් සිල්ක් සාරියක් කරා ටයි ඩයි වලින් කරපු එකක් මේක. ඉතින් ඒකත් පබුළු අලලා ඉතින් නිර්මාණයක් කරපු එකක්. මේක සිල්ක්
ගවුමක් අපි අර අතට අරගෙන පෙන්වමු. එතකොට සමීප දර්ශනීයතා පැහැදිලිව ලබා ගන්න පුළුවන් වේවි. බලන්න දැන් සාමාන්‍යයෙන් ඔබ ඔය වෙනත් වර්ග පාවිච්චි කරනවට වඩා එහෙම නැත්නම් වෙන රටකින් ගෙනාවු ඇඳුමක් පාවිච්චි කරනවට වඩා අපේ නිර්මාණ ශිල්පිනියන්ගේ මේ හැකියාවන් භාවිත කරන්න නේද? අපි ඒ පණිවිඩය ලබා දෙමු. තවත් තියෙනවා මේ කාන්තාවන්ටම තමයි වැඩි නිර්මාණ ටිකක් තියෙන්නේ මේ ප්‍රියානි මහත්මිය. කාන්තාවන්ට තමයි ගොඩක් නිර්මාණ කරන්නේ. විලාසිතා වැඩිපුර කරන්නේ ඒ උදවියනේ. ඔව් ඉතින් නිර්මාණෙක් මේමයි ඉදිරියේ ඒවා වෙළඳ පොලේ ඉල්ලුම තියෙන නිසා ඒවා ඉතින් වැඩිපුර කරනවා. ඉතින් ඉල්ලුම ලබන විදිහට ඉතින් අලුතෙන් නිර්මාණයේ අතරෙදිත් කරනවා. හොඳයි මේත් තවත් එවැනි බොහොම අපූර්ව නිර්මාණයක්. තවත් මේ වගේ අපි කිහිපයක් ගෙනලා තිනවා. මේ කිහිපයක් පමණයි. ඔව් ඉතින් තව අලුත් දේවල් කරනවා. ඒ වගේම තියෙනවා. ඉතින් මම දැනට ගෙනාවේ මේ ටික පමණයි. හොඳයි. දැන් ඔබතුමිය එක්ක කවුද මේ කටයුතු කරන්නේ? තව කී දෙනෙක් විතර රාජකාරී කරනවද? මං එන්න. හොඳයි. ඔබතුමියට පැමිණෙන්න පුළුවන්. ඒ විදිහේ නිර්මාණ කිහිපයක් එතුමිය රැගෙන විත් තියෙනවා. ඔබතුමියත් එක්ක කී දෙනෙක් විතර රාජකාරී කරනවා? මාත් එක්ක ඉන්නවා සේවක සංඛ්‍යාව 5ක් පමණ. ඉතින් ඒගොල්ලන්ගේ මගේ පියා සහ සහෝදරියොත් උදව් කරනවා ඒ අතරේ. ඉතින් බොහොම තරංගකාරී දෙයක් තමයි තියෙන්නේ. කොවිඩ් වලින් පස්සේ නම් පොඩ්ඩක් අඩුවීමක් තිබුණා. දැන් ඒක හදාගෙන වෙනවා. ඉතින් ඉදිරියට ඉතින් අපිට ලොකු දෙයක් කරන්න වෙනවා. මොකද ලංකාවටම ශිල්පීන් ගොඩක් ඇවිල්ලා ශිල්පීන්ට ලංකාවේ ඉන්න ගොඩක් අයට අපිට දෙන්න වෙනවා ඇඳුම් හැමදේම. ඉතින් ඉල්ලුම අනුව සැපියුමත් වැඩි කරගන්න වෙනවා ඉදිරියේදී. මොකද මේ තියෙන සතියේ එක දවසක් මේ වඳින නිසා බතික් අඳින නිසා. දැන් ඉල්ලුමට අනුව සැපයුම ලබා දෙද්දී මේවා තියෙන අර අපි කියන්නේ ගුණාත්මක භාවය පවත්වාගෙන මේ තියෙන විදිහටම අපි කියන්නේ ටීවී එකේ ගෙනල්ලා පෙන්වන විදිහේ ක්වොලිටි එකම ඒ ගුණාත්මක භාවයෙන් යුතු නිර්මාණම ලබා දෙන්න පුළුවන්ද? ඒ අභියෝගය බාර ගන්න සූදානම්ද ඔබතුමන්? ඔව් අපිට ඒක පුළුවන්. අපිට බැරි වෙන එකක් නැහැ. මොකද අපි දැන්ටත් කරන්නේ එහෙම. පුළුවන් හොඳටම ගුණාත්මක භාවයෙන් තමයි අපි තරංගකාරීත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඉතින් අපිට වර්ධින එකක් නැහැ ඉතින්. එතකම මේ යලිත් මං සූදානම් රත්න විමල් මහත්මයා වෙත යොමු වන්න අර ඒ ප්‍රශ්නෙම මොකද ගුණාත්මක භාවය අඩු වෙන්නේ ඉල්ලුම වැඩි වෙනකොට. දැන් කෑලි 1000ක් අපි අලෙවි කරනවා නම් 10000ක සීමාවට ගියාට පස්සේ බොහෝ දෙනෙක් කියන්නේ මේ පාරිභෝගිකයන්ගේ අදහස ලංකාවේ නිෂ්පාදන වලට තියෙන ගැටලුව තමයි හරි පළවෙනි ඒ මේ කොටස් 1000 ඉතා හොඳින් නිර්මාණය වෙනවා. ඊට පස්සේ ඉල්ලුම වැඩි වෙනකොට ඔන්න මේ අර තියෙන ක්වොලිටි එක එහෙම නැත්නම් තත්ත්වය බාල කරනවා. කොහොමද මේ අභියෝගය ජයගන්නේ? ඔව් ඇත්තටම හොඳ කතාවක්. දැනට ලංකාවේ ගොඩාක් ගෘහස්ථව මේක කරනකොට මම දකින දේ තමයි ගුණාත්මක භාවය රඳවා ගන්න බෑ. ඒකට හේතුව තමයි මම තනියෙන් මේක පටන් ගත්ත කාලේ මට දැනෙච්ච දේ තමයි මේ හැමදේම මගේ අතින් කරන්න ගියාම මේ නිෂ්පාදනයේ ගුණාත්මකව රඳව ගන්න බෑ. එතකොට අපි කරන්න ඕනේ මේක පැක්ටරි සිස්ටම් එකකට යන්න ඕනේ. හැබැයි මේකෙදි අපි තව දෙයක් තමයි ප්‍රධාන වශයෙන්ම අපේ ජනාධිපතිතුමා මේ ගැන කතා කරද්දී කිව්වේ මේක ගෘහස්ත රැකියාවක් විදිහට කරනකොට ඒ අයට යම් ආදායමක් වෙන විදිහට මේක හදන්න පුළුවන් කියන එක. එතනදී මම දකින්න දේ තමයි දැන් මේ වෙනකොට ඇත්තනම් මම වැඩපිළිවෙලක් සකස් කරමින් යනවා. ඇත්තටම මේ මගේ හිතවකෙත්තුකුත් එක්ක අපි මේ වෙනකොට ඒක අධීක්ෂණය කරලා පටන් අරගෙන තියෙනවා. ඒක අපි බලාපොරොත්තු වෙනවා මේ අපේ බතික් සම්බන්ධ වෙන ඇමතුමාට ඉදිරිපත් කරන්න. ඒකෙදි මම බලාපොරොත්තු වෙන දේ තමයි ගෘහස්ථව ඉන්න හැම පවුලකම කෙනෙක් ගෙදර ඉන්නවා. ඉතින් ඒ අයට ගෙදර ඉඳන් කරන්න පුළුවන් ක්‍රමවේදයක් මේකේ හදන්න. හැබැයි ඒකෙදි අපේ මේ භාණ්ඩ හදනකොට සියලුම නිෂ්පාදන ඒ ගෙදරදී කරන්න බෑ. හොඳයි. අපි වෙලාව බලලා එමු. වෙලාව බලලා ඒ පිළිබඳව පැහැදිලි කරමු. හොඳයි අපි පැහැදිලි කරමින් හිටියේ කොහොමද අර මේ ප්‍රමාණය ඉල්ලුම වැඩි වෙද්දී ගුණාත්මක භාවය ආරක්ෂා කරගන්න කියලා විමල් මහත්තයා. ඇත්තටම එතරම්දී අපි හිතවදේ තමයි ගෙදර ඉන්න කෙනාට යම් කොටසක්. ඒ කියන්නේ මේකේ අමාරුම කොට තමයි වැක්ස් කරන එක. මේකේ දැන් අපි ඇඳුමක් ෂර්ට් එකක් මහන්න ගත්තොත් ෂර්ට් එකේ කැපීම හැකියාව තියෙන්න ඕනේ. ගෙදර කරනකොට ඒ හැකියාව නැහැ. අනිවාර්යයෙන්. එතකොට ඒක තව ටේලර් කෙනෙක් ගාවට හරි මොකටද එන්නේ. එතකොට ඒක අපිට ඕන විදිහට වෙන්නේ නැහැ. ඉතින් අපි හිතපු දේ තමයි
එයාට යම් කොටසක් ඒ ගෙදර කරන්න දෙනවා. දීලා ඊට පස්සේ ඒක අපි ගහලා ඩයි කරනවා. ඩයි කරලා ඒක කට් කරලා මාකට් එක අපි හදනවා. එතකොට අපි හදන භාණ්ඩ එකම මට්ටමක එකම ක්වොලිටි එක තියෙනවා. තනියෙන් ගෙදර කරන කෙනෙකුට එකක් තමයි මේක කලින් පටන් ගන්න ලොකු පිරිවැයක් යනවා. යම්කිසි අවබෝධයකුත් වෙන්නේ ඊළඟට අපි පාවිච්චි කරන කිමිකල් වර්ග ගැන හිතන්න ඕනේ. අපි ගෙදරක කරනවා කියන්නේ මේ වගේ දේවල්. එතනදී යම් බලපෑමක් තියෙනවා. ඉතින් ඊළඟට අනිත් එක තමයි කවුරුත් හිතන්නේ නැහැ මේ අපි පාවිච්චි කරන ඩයි වර්ග කොයිතරම් අපේ ශරීරයට හිත කරද කියලා. මම දන්න තරමින් ලංකාවේ ගොඩාක් නිෂ්පාදනය කරන්නේ ඇත්තටම ලාභ ඩයි වර්ග පාවිච්චි කරනවා. ඉතින් ඒගොල්ලෝ කවුරුත් දන්නේ නැහැ දවස පුරාවටම අපි මේක ඇඟේ දවටගෙන ඉන්නවා. මේකෙන් ශරීරයට කොයිතරම් හානියක් වෙනවද කියලා. හොඳයි මම පුංචි දැන් මේ කතාවට ජාතික ශිල්ප සභාව සම්බන්ධ කරගන්න මොකද වෙලාවත් එක්ක තරග කරන්න වෙන නිසා දැන් සමිත මහත්මයා මේ කියන්නේ ශිල්පීන් ඉන්නවා එක එක පරාසයන්ගේ. දැන් අපේ රත්න මහත්මයා සහ ප්‍රියානි මහත්මිය වගේ නිර්මාණ ශිල්පීන් යම් තලයක සිටිනවා. ඒ වගේම ආරම්භයේ ඉන්න නිර්මාණ ශිල්පීන් ඉන්නවා. ඊට පස්සේ අවුරුද්දක් දෙකක් විතර මේ ක්ෂේත්‍රයේ නිරත වෙන ශිල්පීන් ඉන්නවා. මෙන්න මේ ශිල්පීන් ඔක්කොම අපි කියන්නේ බතික් නිර්මාණ ශිල්පීන් කියන පොදු කුලකයක ඉන්නවා. දැන් පාරිභෝගිකයේ අමාරුවේ වැටෙන්නේ ඔන්න ඔතනදී. කොහොමද මොවුන් අපි එක් එක් තලයන් වල පිහිටවන්නේ? ඔබතුමන්ලා ඒ වෙනුවෙන් කල්පනා කරලා තියෙනවද? අනිවාර්යෙන් අපි ඒක ඒ සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා මේ අවුරුද්ද මුලදීම. එතකොට අපි දැන් ක්‍රියාත්මක වෙනවා ලංකා පුරාම ශිල්පීන් ජාතික ශිල්ප සභාවේ ලියාපදිංචි කිරීමේ වැඩසටහන. සියලුම ශිල්පීන් ප්‍රාදේශීය ලේකම් කාර්යාල ගම්මාන සියලුම තැන විසිරී පැතිරී සිටින ලංකාවේ සියලුම හස්තකර්මාන්ත ශිල්පීන් ජාතික ශිල්ප සභාවේ ලියාපදිංචි කිරීම සඳහා දැන් වැඩ කටයුතු කරන අතරතුර ඔවුන් ශ්‍රේණිගත කිරීම අපි ඒ සමගම ආරම්භ කරනවා. ඒතකොට ශ්‍රේණිගත කළාන් පස්සේ අපිට ඒ ප්‍රශ්නෙට උත්තරය ලැබෙනවා බතික් විතරක් නෙමෙයි අනික් සියලුම හස්තකර්මාන්ත වලට. එතකොට අපිට පුළුවන් කවුද දේශීය වශයෙන් අපි හස්තකර්මාන්ත අලුයපොළ වලට යොමු කරන්නේ කවුද අන්තර්ජාතික වශයෙන් අපි කවුද යවන්නේ විදේශ තරග වලට අපිට කවුද යවන්නේ මේ ආදී වශයෙන් අපි ශිල්පීන් පැහැදිලිව ශ්‍රේණිගත කරලා ඒ අවස්ථානුකූලව ශිල්පීන්ට යොමු කිරීමටත් ඒ ශිල්පීන්ට ඒ අනුව අපිට අවශ්‍ය වෙන දැනුම තාක්ෂණය ලබා දෙන්නත් අපිට තාම පහසු වෙනවා අවශ්‍ය වැඩ පිළිවෙල සකස් කිරීම. ඒ සඳහා අපි මේ ශිල්පීන් ලියාපදිංචි කිරීමේ වැඩසටහන සමගම අපි කටයුතු ආරම්භ කරනවා. හරි. එහෙනම් ඔන්න ඒ ගැටලුවටත් මූලික විසඳුම දැන් ලැබිලා තියෙනවා. අපි ප්‍රායෝගික තලයේ ඒ විසඳුම් ක්‍රියාත්මක වෙවි. එහෙම නැත්නම් විසඳුමට පිළිතුරක් ලැබෙවි කියලා විශ්වාස කරනවා. දැන් අර වර්ණ ගැන කිව්වනේ. ඔබතුමාගේ නිර්මාණවල තියෙන විශේෂත්වයක් මට ඔබතුමාව හඳුන්වා දෙද්දී අපි పూర్ව හඳුන්වා දීමේදී සමින්ද මහත්මයාත් කිව්වේ අර රත්න විමල් මහත්මයාගේ තියෙන ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි ප්‍රොඩක්ට්ස් කියලා. ඔබතුමා පාවිච්චි කරන මේ වර්ණ ස්වභාවික වර්ණ භාවිත කරන කතාවක් මට මේ పూర్ව සාකච්ඡාවේදී ඇහුණා. ඇත්තටම මොකක්ද ඒ ස්වභාවික වර්ණ? ඇත්තටම මගේ හිතේ හැම වෙලේම තිබිච්ච දෙයක් තමයි දැන් හැම වෙලේම අපි මේ නිර්මාණ කරන්න පිටරටින් තමයි හැම අමුද්‍රව්‍යම රැගෙන එන්නේ. කිසිම දෙයක් ලංකාවේ නිෂ්පාදනය වෙන්නේ නැහැ. ඉතින් අපිට හැම වෙලේම හිතලා මේකෙදි මම හිතුවා මේ අපේ අතීතේ තිබුණා නැචරල් ඩයි වලින් ඇත්තටම සිවුරු හදනවා ඒ වගේ දේවල් තුන. ඒවා ගැන අපි සොයා බැලීම් කරා. ඊට පස්සේ ඇත්තටම මම පිටරටවල වලට ගිහිල්ලා ඒ ගැන පොඩි අධි ඉගෙන ගත්තා ඒ සම්බන්ධව. එතකොට ඒවා ලංකාවට ගෙනහැල්ලා යම් අත්දැකීම් කරලා ඒ වෑනොත් නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. නමුත් අපි මේක දැන් අවුරුද්දක් විතර තිස්සේ ඉඳන් මේක කරගෙන එනවා. නමුත් පහසුගිය කොයි ප්‍රශ්නෙත් එක්ක අපිට මිනිසුන්ට දෙයක් අලුතෙන් දෙන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. දැන් මේ වෙද්දී අපි මේ නිෂ්පාදන කරගෙන යනවා. ඉදිරියේදී මේ දේවලුත් වෙළඳ බඩට ලබා දෙන්න අපි ප්ලෑන් කරගෙන ඉන්නවා. හරි. මේ පෙන්නන්නේ නිෂ්පාදන මේ ඔක්කොම අපේ ගහකොළවල ඒ තියෙන වර්ණ රටාවන් තමයි රත්න විමල් මහත්මයා පාවිච්චි කරලා තිනවා. ඔබ බලන්න මේවට වටිනාකමක් දෙන්නේ නැත්නම් පිටරට ගේන අර මේ මැෂින් එකේ මහලා එන ෂර්ට් එකටද එහෙම නැත්නම් ඒ කමිසෙටද වටිනාකම දෙන්නේ කියලා ඔබ තීරණය කරන්න. ඒ අතර වාරේ මේ ඔබතුමාට පුළුවන් අර මේසේ ගාවටත් ගමන් කරන්න. එතනට ගිහින් අපි පැහැදිලි කරමු තවත් නිර්මාණ තියෙනවා. ඒ අතර වාරේ අපේ නිරූපණ ශිල්පීන් තවත් බතික් ඇඳුම් කිහිපයකින් සැරසී පැමිණෙනවා. මෙන්න ඔසරියකින් සැරසී පැමිණෙන. ඒ ගැනත් කියන්න රත්න මහත්මයා. ඇත්තටම මේක අපි ප්ලෑන් කරේ මේ වෙනකොට කාර්යාල සඳහා අවස්ථාවක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ අය වෙනුවෙන් අඩු මිලකට ඒ අයට ලබා ගන්න පුළුවන් ආකාරයට තමයි ඒ කියන්නේ අපේ බතික් කියන්නේ බතික් එක පෙන්නලා ඒ කියන්නේ අපේ සාම්ප්‍රදාය රැකගෙන
අඩු මිලකට මේ සාරිය අපෙන් මිලදී ගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපේ වෙළඳපොලේ තියෙන අධික මිල ගණන් වලට නැතුව අඩු මිලකට මේ සාරි මිලදී ගන්න කියාව තියෙනවා. හරි. අපි ඔතන තියෙන නිර්මාණ ටිකත් ඉක්මනින් පැහැදිලි කරමු. අර ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි ෂර්ට් එක එහෙම නැත්නම් කමිසය. ඔව්. ඒ අතරවාරේ මේ ඇඳුම පිළිබඳව ඉක්මනින් කියමු. ඔව්. මේ තියෙන්නේ ඇත්තටම දැන් අපේ බතික් අදාන විවිධීමත් එක්ක අපි වෙළඳපොළට අලුතෙන් හඳුන්වා දෙන නිර්මාණ. ඒ කියන්නේ හැම ෆැෂන් එකම තියෙන්න ඕනේ කියන එක තමයි අපේ අදහස. මෙතනදී අපිට ගොඩක් දේවල් පෙන්වන්න නොහැකි වුණත් කාර්යාලවල පාටි එකට විශේෂ අවස්ථාවකට අඳිනවනත් සූදානම් කරන්න පුළුවන්. ඒ කියන්නේ අර අවුරුද්දට ඇඳපු රෙද්ද හැට්ටේ සරම ෂර්ට් එක වෙනුවට කමිසේ වෙනුවට මේ අලුත් විදිහේ නිර්මාණ තියෙනවා. මේ තමයි ඒ පැහැදිලි කරන්නේ. ඔයන්න ඔන්න හවස සාදයකට අඳින්න පුළුවන්. මේක සිල්ක් මැටීරියල් එකකින් නිෂ්පාදනය කරලා තියෙන්නේ. වෙරළ සාදයකට එහෙම හොඳට මේ ගැළපෙන විදිහට නිර්මාණය කරලා තියෙනවා. හරි. අපි ඉක්මනින් රත් මහත්මයා මේ තවත් නිර්මාණ කීපයක් තියෙන නිසා පැහැදිලි කරමු. ඔව්. ඇත්තටම මේ නිර්මාණ කරලා තියෙනෙත් සම්පූර්ණම නැචරල් ඩයි වලින්. එතනදී අපි ගොඩක් ගස්වල කොළපොතු තමයි මේවට පාවිච්චි කරලා තියෙන්නේ. ඒ අපි මේකේ විස්තරයක් තියෙනවා මොනවද මේකේ අඩංගු වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඉදිරියේදී මේ නිෂ්පාදන මිලදී ගැනීමේ හැකියාව හැමෝටම ලබා දෙනවා. අර මේ පුංචි ආයතම් කීපයක් තිබුණා. සෙල්ලම් බඩු අපේ ආයතනයේ අපි මේ බතික් කරන්න ගන්න රෙදි ගන්නකොට ඒ බෑග් ගොඩක් කැපිලා කෙටලා අහකට යනවා. අපි කැමරාවට ඒ මේ හැම එකක්ම අපේ ඉතුරු වෙන කෑලි වලින් තමයි අපි නිෂ්පාදනය කරන්නේ. ඉතින් ලොකු ඉල්ලුමක් තියෙනවා මේවට මේ වෙද්දී අපේ රටේ සහ විදේශීය වෙළඳපොළ විශේෂයෙන් සංචාරකයන්ගේ ලොකු ඉල්ලුමක් තියෙනවා මේ නිෂ්පාදනය කෙරෙහි. මේ වගේ නිර්මාණ ගණනාවක් තියෙනවා. තව මේ පොත්වල පිටකවර වගේ. එතකොට මේ එතනින් ගියාම මේ පර්ස් එක මේක අපි අලුතෙන් වෙළඳපොළට හඳුන්වලා දෙන්නේ. ඉතින් සාරියට මැච් වෙන විදිහට. ඇත්තටම මේක අපි කොවිඩ් කාලේ තමයි අපි ගෙදර ඉන්න කාලේදී අපි කරපු අලුත් නිර්මාණයක්. ඉතින් මේකට ලොකු ඉල්ලුමක් තියෙනවා. සාරියට ගැළපෙන ආකාරයට නිෂ්පාදනය කරලා තියෙනවා. හොඳයි බලන්න ඔබට ගැළපෙන විදිහට ඔබේ විලාසිතාවට ඔබේ දරුවාට එතකොට දරුවා පාසල් යනකොට පාවිච්චි කරන ඒ පැන්සල් පෑන් ටික දාගෙන යන ඒ මල්ලට මේ හැම විදිහටම නිර්මාණ තියෙනවා. එහෙම නිර්මාණ තියෙනවා නම් පිටරටින් එන අර ලාභ සහ ශරීරයට අහිතකර නිෂ්පාදන මිලදී නොගෙන අපේ නිෂ්පාදන මිලදී ගනිමු. නිෂ්පාදන මිලදී ගන්න ක්‍රමවේදිකුත් ජාතික ශිල්ප සභාව හදනවා. ශිල්ප තර්ස්ඩේ කල් ගියා විවිධ හේතුන් නිසා. හැබැයි දැන් සූදානම් කියලා අපිට පණිවිඩය ලැබෙනවා. සමින්ද මහත්මයා ඒ ගැන නම් කියන්න ඕනි කියලා ඉක්මනින් පැහැදිලි කරමු. ඔව් දැන් ඔබතුමා අර පටන් ගන්නකොටම කියපක ඇයි මේ කර්මාන්ත ප්‍රචලිත කරන්නේ? ප්‍රචලිත කිරීම සඳහා වැඩපිළිවෙල මගෙන් මුලින්ම ඇහුවානේ. ඒක එකක් විදිහට තමයි ශිල්ප තර්ස්ඩේ වැඩසටහන අපි ක්‍රියාත්මක කරනවා. මේ බතික් හැන්ඩ්ලූම් පමණක් නෙවෙයි සියලුම හස්තකර්මාන්ත ඔබගේ නිවසට කාර්යාලයට හෝටලයට ඔබගේ නවාතැන්පලට අවශ්‍ය සියලුම දේවල් සියලුම හස්තකර්මාන්ත නිර්මාණ පාරිහාරික භාණ්ඩ ගන්න එන්න සැප්තැම්බර් 16 17 දියත උයනට එන්න කියලා අපි මේ රටේ මේ වැඩසටහන බලන දහස් සංඛ්‍යාත ප්‍රේක්ෂකයන්ට ඉතාම විවෘත ආරාධනාවක් කරනවා. ඔබට අවශ්‍ය ඕනෑම මාදිලියක හස්තකර්මාන්ත නිර්මාණ ඉතාම උසස් තත්ත්වයෙන් ගුණාත්මක භාවයෙන් යුතුව ඍජුවම ඒ හස්තකර්මාන්ත නිර්මාණ කරන ශිල්පීන්ගේ මිලදී ගැනීමට අපි අවස්ථාව හදලා තිනවා. අපි ඒ සඳහා සහභාගී වෙන්න කියලා ආරාධනා කරනවා. හොඳයි ඉක්මනින් අවස්ථාව දෙනවා. විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. ඇත්තටම අපේ බතික් කර්මාන්තයේ ප්‍රගුණ කරනකොටම ඒකට තියෙන යටිතල පහසුකම් ගැනත් යම් සැලකිල්ලක් දක්වන්න ඕනේ. මේ අපි මෙතනින් ඉවත් කරන අපද්‍රව්‍ය කොහෙටද බැහැර කරන්නේ? එන්නේ ඒ ගැන යම් මේකක් කරන්න වෙයි නැත්නම් අනාගතයේදී අපිට ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. අපිට මේ ගැන කතා කරන්න අපි ක්ෂේත්‍රයේ බාරව ඉන්න අදාළ විෂය බාර අමාත්‍යවරයා සමග ශිල්පීන් කිහිප දෙනෙක් එක්ක කතා බහ කරන්න සූදානම්ෙන් ඉන්නවා. බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා සමින්ද කහංගම මහතාට සහකාර අධ්‍යක්ෂ සංවර්ධන ජාතික ශිල්ප සභාවේ වගේම රත්න විමල් ලලුත්ගේ මහත්මයාට බතික් නිර්මාණ ක්ෂේත්‍රයේ තමන්ගේ නම රඳවාගෙන ඉදිරියට යන ව්‍යවසායකෙක්. ඒ වගේම තමයි ප්‍රියානි කාර්යවසම් මහත්මිය. ඇයත් ඒ විදිහේ නිර්මාණ ගණනාවක් බිහි කරන නිර්මාණ ශිල්පිනියක්. අපි මේ අද වැඩසටහනේ පෙන්නුවේ සතියට දවසක් බතික් අඳින්න ඕනේ නම් අපිට ගැළපෙන ඒවා තියනවාද කියලා. මෙන්න තියනවා ඕන තරම්.
ඔබේ පොකොට්ටුවට එහෙම නැත්නම් ඔබේ මුදල් පසුම්බියට ගැලපෙන ආකාරයට ඔවුන් නිර්මාණය කරලා තියෙනවා. එහෙමනම් අපි ලෑස්ති වෙමු. අපි අපේ දේවල් අගය කරමු. අපේ දේවල් වලට වටිනාකම ලබා දෙමු. ඔබේ ජීවිත වනසතුන්ගේ ජීවිත ආරක්ෂා කරන අපේ සිව්වන මෙහෙයුම ගැනත් මතක් කරන ගමන් අපි සමුගෙන යන්න සූදානම්. ඔබේ අදහස් යෝජනා තිරේ දැක්වෙන විදිහට www.slic.gov.lk/wildlife-conflict කියන වෙබ් ලිපිනය හරහා අපිට යොමු කරන්න පුළුවන්. එමනම් අපි අපේ දේවල් අගය කරමු. මේ එක මගේ රට.